සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සියලුම දෙනාව CLK සිනමා YouTube නාලිකාව තුලට. ඉතින් යාළුවනේ අද මං අරන් ආවේ 2016 නිකුත් වුණු ඩාර්ක් චොක්ලට් කියන සුපිරිම සුපිරි 18+ මූවි එක. ඉතින් මූවි එකට යන්න කලින් මතක් කරන්න ඕනේ ඔයාලා 18ට වැඩි කෙනෙක් නම් විතරක්, එහෙමත් නැත්නම් ඔයා වැඩිහිටි කෙනෙක් නම් විතරක් මේ මූවි එක බලන්න කියලා. ඉතින් තාමත් මේ මූවි එක බලලා නැති කෙනෙක් ඉන්නවා නම්, බලන්න ආසාවෙන් ඉන්න කෙනෙක් ඉන්නවා නම් මං අන්න ඒ ඔයා වෙනුවෙන් පල්ලෙහින් පින් කමෙන්ට් එකක් විදියට මේ මූවි එක ඩවුන්ලෝඩ් කරලා බලන්න ඕනේ ලින්ක් එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා සිංහල සබ්ටයිටල් එකත් එක්කම හෝ නැත්නම් ඔන්ලයින් සිංහල සබ්ටයිටල් එකත් එක්කම මේ මූවි එක ඩවුන්ලෝඩ් කරලා බලන්න. ඉතින් යාළුවනේ අපි වැඩි කතා බහක් නොකොට යමු මේ මූවි එකේ මොකද්ද සිද්ධ වෙන්නේ කියලා කෙටියෙන්ම දැනගන්න. ඒ වගේම මතක් කරනවා මට මේ මූවි එක ගැන මහා ලොකුවට නම් කියන්න තේරෙන්නේ නෑ. මොකද මේ මූවි එක ඔළුව විකාර වෙන මූවි එකක්. ඉතින් යාළුවනේ ඒ වගේම තමා ඔයාලා තාමත් මගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඔයාලා කැමති නම් මේ වගේ අලුතෙන් එන මූවීස් TV series ඔයාලා ගාවටම ගෙන්න ගන්න. එහෙනම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන ගමන් ඔය පල්ලෙහින් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එකට පොඩිම පොඩි ටච් එකක් දාගෙන යමු. එහෙනම් අපි යමු මූවි එකේ කතාව පැත්තට. හරි ඉතින් යාළුවනේ අපි මේ මූවි එකේ කතාව පැත්තට ගියොත් මේ මූවි එකේ පටන් ගැම්මෙන් අපිට බලා ගන්න පුළුවන් මුම්බායි නගරයේ එක්තරා වනාන්තරයක මළ සිරුරක් ගිනිබත් වෙලා තියෙනවා. ඉතින් පොලිසිය විසින් අනාවරණය කරගන්නවා මෙය ඝාතනය කරලා මේ මිනිය පුලුස්සා දමා කියලා. ඉතින් මේ මිනිහේ අයිතිකාරිය තමා රීනා කියන ලස්සනම ලස්සන ගෑනු ළමයෙක්. ඉතින් ඔතනින් එහා තමා මේ මූවි එකේ සීන් එක පටන් ගන්නේ. ඉතින් යාළුවනේ මං මේ මූවි එක ගැන මෙතනින් එහා පොඩ්ඩක්වත් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නෑ. මොකද මගෙත් මේ මූවි එක ඔළුව විකාර කරන මූවි එකක් හින්දා. ඉතින් කුතුහලයත් එක්කම ඔයාලට බලන්න පුළුවන් මූවි එකක් හින්දා මිස් කරගන්න එපා කියලත් ඉල්ලා සිටිනවා. ඉතින් යාළුවනේ 18ට වැඩි කෙනෙක් නම් විතරක් මේ මූවි එක අනිවාර්යෙන් බලන්න. එහෙනම් තවත් මේ වගේ මූවි එකකින් හරි TV series එකකින් හරි හමු වෙන බලාපොරොත්තුවෙන් අදට මං ඔයාලගෙන් සමුගන්නවා. සියලුම දෙනාට සුබම සුබ දවසක්.